මේ තු කරලා තියෙන්නේ ලක්ෂ 135ක් නේ 37 1 ලක්ෂ 35 ඔව් ලක්ෂ 135 නේ ඔය 37 ලක්ෂ 135 ඒ ටෝටල් ලක්ෂ 135කින් මේ ගොඩනගිල්ල මේ තිබුණු විදිහට හදන්න පුළුවන්ද අතර මේම ප්‍රශ්නකුත් තියෙනවා සහ ඊට පස්සේ මේකේ වටිනාකම රුපියල් 7වලට ලක්ෂිරු කරන්න බෑ දමන අවුරුදු කීයක්ද කියලා මේ දවදානු මේ තාමත් ඒව එහෙමම තියෙනවා අදම දිරනවා එහෙම මොකක්වත්ම නැහැ මග මේ ගොඩනගිල්ල තිබුණු කාලේ මෙතන මොනතරම් කාලේ ඉඳලා තිබ්බද මොනතරම් ලස්සනක් ආඩම්බරයක් තිබ්බද ජනාධිපතිතුමාගේ මුස්ලිම් සම්බන්ධයක් තිබෙන්නේ මෙතන නේද අර සම්පූර්ණ ජනාධිපතිතුමා අපේ හිටපු ජනාධිපතිතුමාගේ මුස්ලිම් ඔව් නෑ එක එක අර්ථකථන දෙනවා ඉතින් මේ මේක මෙහෙම ඒකින් දා ඒක කඩුවට කමක් නෑ කොහොම හරි කඩුවට කමක් නෑ කියන සාධාරණයකින් තමයි හදන්නේ මේක කඩලා කඩපුදාට පහුවදාට පහුවදා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්තයාගේ වේදිකාවෙ ඉන්නේ හිටියේ මේ කඩපු අපරාධ කාර්යය प्रकाश මුතුදේපල පනතෙන් දාලා තිබ්බ එක ඒගොල්ල කිව්වා මුලින් මෝසමක් මාර්ගෙන් අධිකරණයට ඉදිරිපත් කළා කිව්වා පුරා විද්‍යා පනතෙන් දැම්මොත් ඒගොල්ල වරද පිළිගන්න සූදානම් කියලා ඊට පස්සේ ගරු මහා අධිකරණ මිනිස්තුමා කිව්වා මොනවා කරන්නත් මේක අලාභයක් තියෙනවා ඒක අධිකරණයට ඒක පුරා විද්‍යා කොටසට ගෙවන්න කියලා ඊට පස්සේ ගැන සලකා බලමු. ඊට පස්සේ තමා අවස දෙකම අඩුව නැවත අඩ ගන්න. දැන් පොඩි වෙලාවකින් ලක්ෂ 137 ගෙව්වා. සාවියට උරේක දාගෙන ගෙනාවා. ඔව් ඒක. චුට් වෙලාවකින් ගණන් ආවනේ. ඔව්. ඉතින් මේවයි ලක්ෂ 137 ද. ඔව් ඒක චුට් එකක්. ඒ කියන්නේ ඒගොල්ලෝ කරපු දේවල් වල හැටියට ලක්ෂ 137 කියන්නේ මේ චුට් එක. අරගත්තු අරගෙනilla ඇති. මෑගල නගරේ නගරාධිපතිවරයාට ලක්ෂ 137ක් වියදම් කරනවා කියන එක අර මයිලේ වටිනාකම තමයි. පැයක දෙකක වැඩ. මයිල මයිලක් විතරයි. ඒකත් ව්‍යාපාරිකයෝ ගෙවන්නේ නැති. ඔව් නෑ ඒවට දැන් කට්ටිය සැදී පැහැදී හිටියා දැන් නම් නැතුව ඇති.